මේ ගොතය එහෙම නැත්නම් මේ ස්ටටරින් සඳහා ප්‍රතිකාර තියෙනවද? ප්‍රතිකාර තියෙනවා නම් මොනවද තියෙන ප්‍රතිකාර? ඇත්තටම මේ ප්‍රතිකාර වලින් සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්ද? මෙන්න මේවා තමයි සාමාන්‍යයෙන් මේ ස්ටටරින් එහෙම නැත්නම් මේ ගොතය තියෙන පුද්ගලෙක්ට ගොඩක්ම තියෙන ප්‍රශ්න. මම මගේ channel එකේ මේ ස්ටටරින් ගැන ඉතාමත් දීර්ඝ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔබ තාම ඒ වීඩියෝ එක බලලා නැත්නම් දැන්ම ඒ වීඩියෝ එක බලන්න. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ ස්ටටරින් එහෙම නැත්නම් මේ ගොතය තියෙන පුද්ගලෙක්ට අපි කතන චිකිත්සාව මගින් ප්‍රතිකාර සිදු කර විට මොන වගේ ප්‍රතිඵලයක්ද අපිට ලබා ගන්න පුළුවන් කියලා ඔබට පෙන්වන්න. ඇතරම මෙහිදී මේ ස්පීච් තෙරපි මගින් මේ ගොතය තියෙන පුද්ගලෙට තමත් සාර්ථක ප්‍රතිඵල අපට ලබා ගන්න පුළුවන්. හරි, දැන් අපි ඒ වීඩියෝ එක බලමු. මම ඩිෂාන් ඩිසිල්වා. මම ස්පීච් ලැන්ග්වේජ් පැතොලොජිස්ට් කෙනෙක් සහ ඔඩියෝලොජිස්ට් කෙනෙක් ලෙස කටයුතු කරනවා. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. හරි, දැන් අපි කෙලින්ම මේ වීඩියෝ එකට යමු. මෙහිදී මම ඔබට පෙන්නනවා මේ ගොතය තිබෙන එහෙම නැත්නම් මේ ස්ටටරින් තිබෙන තරුණයෙක් ප්‍රතිකාර ලබා ගැනීමට පෙර සහ පසු වෙනස. ඒ වීඩියෝ එක බලන්න යන්න කලින් මම පොඩ්ඩක් මේ තරුණයා ගැන ඔබට හැඳින්වීමක් කරන්න. ඇත්තටම මොහු අවුරුදු 24ක තරුණයෙක්. ඒ තරුණයා දැනට රාජකාරිය එහෙම නැත්නම් රැකියාවක යෙදෙන තරුණයෙක්. ඇත්තටම මේ තරුණයාට මේ ඔහුගේ තිබෙන ගැටලුව එහෙම නැත්නම් මේ ස්ටටරින් මේ ගොතේ නිසා රාජකාරී කරන ස්ථානයේ ඉතාමත් ලොකු අපහසුතාවයන් ඔහුට තිබ්බා. සමහර වෙලාවට ඒ තරුණයාගේ බොස් එක කතා කරනත් ඒ තරුණයාට අපහසුවක් තිබෙනවා. ඒ නිසා ගොඩක් වෙලාවට දේවල් කතා නොකර තනියෙන් ඉන්න තමයි මේ තරුණයා ගොඩක් වෙලාවට නැඹුරුලා හිටියේ. නමුත් ඔහු මගේ මේ YouTube එකේ ගියපු වීඩියෝ එක දැකලා ඒ තරුණයා මාව සම්බන්ධ කරගෙන ස්පීච් තෙරපි එහෙම නැත්නම් මේ ප්‍රතිකාර පටන් ගන්න ආරම්භ කරා. ඇත්තටම අපි ප්‍රතිකාර ආරම්භ කරේ පහුගිය වසරේ නොවැම්බර් මාසයේ. ඊට පසු අපි ඒ තරුණයාට සතියකට වාරයක් පමණ ප්‍රතිකාර ලබා දුන්නා. ඊට පස්සේ සති දෙකකට වාරයක් වගේ ප්‍රතිකාර ලබා දුන්නා. ඒත් එක්කම අපි මේ ગેප් එක එන්න වැඩි කරා. මුලින්ම අපි බලමු මේ තරුණයා මේ ස්පීච් තෙරපි ලබා ගැනීමට පෙර ඔහුගේ කතනය එහෙම නැත්නම් කතාව කොහොමද කියලා. චුවතින උන්ටපල්ලක මේ සුපර්ස කෙනෙක් ඉදිරි ජොබ් එකක් කරනවා. අකක් කෙනෙක් ඉන්නවා. ගෙද අම්මයි මේ තාත්තා ඉන්නේ. ඒවා තමයි විස්තර. මම ඉස්කෝලේ මුල ඉස්කෝලේට හොනුමුල මධ්‍යම විද්‍යාලයට උසස් පෙළ වෙනකන් ගියා ඉස්කෝලේ. උසස් පෙළ මස් කරේ ඉස්කෝලේ ඒ දේවල් තමයි. හරි, දැන් ඔබ දැක්කනද මේ තරමගේ කතාව මේ ස්පීච් තෙරපි පටන් ගැනීමට පෙර කොහොමද කියලා. දැන් අපි බලමු ස්පීච් තෙරපි කිරීමෙන් අනතුරුව මේ තරුණයාගේ කටහඬ එහෙම නැත්නම් කතාව කොහොමද කියලා අපි ඒ තරුණයාගෙන්ම අහමු. කලින්ම ගොඩක් කතා කරන්න ගොඩක්ම අපහසු මට්ටමක තිබ්බා. නිතරම කතා කරන්න බයකුත් තිබ්බා. සාමාන්‍යයෙන් බඩුවක් මුට්ටුවක් ගන්න කඩේකට ගියත් සෙඩ් එකකට තෙල් ගන්න ගියත් යාළුවෙක්ට ෆෝන් එකෙන් කතා කරන්න ගියත් කවුරු හරි ෆෝන් එකකට කෝල් එකක් ගත්තත් ඒකට ආන්සර් කරනවත් බයක් තිබ්බා. මොකද ඒ වෙලාවට වචන පැල්ලේ කියලා බයෙන් තමයි ගොඩක් හිටියේ. ඩොක්ටර්ත් එක ඩොක්ටර් සෙක්ෂන් එක පටන් ගන්නත් පොඩ්ඩක් පැකිලීමක් තිබ්බා. මේ අර ඒකටත් මම මැසේජ් දාලා ඩොක්ටර් මං ඇහුවේ මං මතක විදියට කතා කරලවත් ඇහුවේ නෑ. ඉතින් අර ඩොක්ටර්ගේ දුන්න ටෙක්නික් ටික උපදේශ ටිකත් එක්ක ඉතින් දැන් ඉතින් සෑහෙන සාමාන්‍ය පුද්ගලයෙක්ගේ මට්ටමට වගේ ගොඩක්ම තියෙනවා. තව පොඩි පොඩි දේවල් ටිකක් ඒක ඉතින් මගේ පැත්තෙන් ගොඩක්ම හදා ගන්නවා දේවල් කලබල වීම සහ අර අමතක වීමත් වගේ දේවල් එක්ක අනිත් දේවල් ඔක්කොම ડોක්ටර් දුන්න උපදේශ අනුව ඉතින් 100%ක්ම හොඳයි ඉතින් කියන්නේ. ඒ උපදේශ ටික ගොඩක් හොඳයි. මොකද ඒවා නිතර මතක් කර කර මට මගේ දැන් තියෙන තත්ත්වය පවත්වාගෙන යන්න පුළුවන්.
දැන් කයින් වේඩකට දැන් ගොඩක්ම හොඳයි ඉතින් අර කෙනෙක්ට ඉතින් දෙයක් ගැන තේරුම් ගන්න උනත් පුළුවන් ඉස්සර දැන් කෙනෙක් දන්නේ දෙයක් ගැන ඉතින් මම දැනන් හිටියත් ඒක තේරුම් ගන්න පැකිලීමක් තිබ්බා නොදන්නවා හිටියා මාත් දන්නේ වගේ හිටියා එයා දන්නේ දේ මාත් දන්නේ වගේ හිටියා දැනගෙනත් දැන් ડોක්ටර් ඉතින් ඒක මෙහෙමයි කියලා ඕන කෙනෙක්ට පැහැදිලි කරලා දෙන්න පුළුවන් මගේ අදහසක් වෙන කෙනෙක්ට කියන්න පුළුවන් ගොඩක් ડોක්ටර් දැන් මියාගේ ડોක්ටර් වැඩපළක සාමාන්‍ය ඉතින් ප්‍රොඩක්ෂන් එකක් කියන්නේ ගොඩක් අලුත් අදහස් එන්න ඕන තැනක් මොකද මේ ප්‍රොඩක්ෂන් එක ඉස්සරහට යනකොට ඒකට දැන් ඒවත් එක්ක ඉතින් මට දැන් ගොඩක් පුළුවන් හොඳ මට්ටමකට දැන් තියෙනවා ඔයා මොකද මොකද්ද වාට කියන්නේ දැන් මේ වගේ වචන කියන්නේ ගොතේ දින කවුරු හරි හිතද ඒකට මොකද්ද ඔයා කියන්න පුළුවන් උපදේශ මොකක්ද ડોක්ටර් මට කියන්න තියෙන්නේ දැන් ගොඩක් අය හිතේ තියන් ඉන්නවා මේක අට දැන් හිතන්නේ ડોක්ටර් මම මේක නැති කරගන්න බෑ මේක හැමදේම නැති මට මේක කරගන්න බෑ කියලා ડોක්ටර් ගොඩක් අයගේ තියෙන්නේ උපදේශනයට යොමු වෙන්නේ නැති එක ගොඩාම තියෙන පන්නේ සමහර දැනුවත් භාවයක් නැහැ මේ වගේ වැඩසටහන් තියෙනවා මේ වගේ උපකාරක සේවා තියෙනවා ඒකට දැනුවත් නැති කට්ටියත් ඉන්නවා නැත්තම් සමහර හිතන සල්ලියක් වේදන් වෙයි මේක තීරණයක් නැති වැඩක් වෙයි කියලා ඒ මත්තෙම ඉතින් හිතා අර දිනුවකුත් නැහැ එතනමයි සමහර උමනාක ඇති කට්ටියත් ඉන්නවා නමුත් අර ගොඩක් ડોක්ටර් ඉන්න මේ වගේ උපදේශනයකට යොමු වෙන්නේ නැති කට්ටියත් ඉන්නවා කියන්නේ දැනුවත් භාවයක් නැති කට්ටිය ඉන්නවා බයක් තියෙන කට්ටිය ඉන්නවා ඉතින් මම කියනකොට අනිවාර්යයෙන් දැන් මේ වගේ දේවල් අපි වෙනුවෙන් තියෙන දේවල්නේ ඕනම කෙනෙක්ගේ ජීවිතේ අර යහපත් කරගන්න ඕනම කෙනෙක්ට අපහසුතාවක් තියෙනවා මොකද හැමෝටම මොකක්ද දැන් මට මෙහෙම තියෙනවා වෙන කෙනෙක්ට තව දෙයක් තියෙනවා දැන් මට ලස්සන තියෙනවා මට මේ දෙන්නේ නැහැ දැන් සමහරවට ලස්සන නැතුව දේවල් තියෙනවා හැකියාවක් නැහැ කර ඒක තේරුමක් නැහැ ඉතින් දැන් මම කියනකොට සාමාන්‍ය මේ වගේ උපදේශන යොමු වෙන්න කියලා මම කියන්නේ අනිවාර්යයෙන්ම යොමු වීමක් වෙන්න ඕන මොකද මේවා තියෙන අපි වෙනුවෙන් තමයි ඕනම කෙනෙකුගේ දුර්වලතාවක් තියෙනවා ඒවා ඉතින් අඳුරගෙන ඒවට තියෙන පිළියම් විදියට මේ වගේ දේවල් කරලා කලින් හිටියට වැඩිය තත්ත්වයකට යන්න පුළුවන් අනිවාර්යයෙන්ම යන්න පුළුවන් මොකද ඒක Tamanටත් හොඳයි අතරම හොඳයි ඉතින් Tamanගේ හැකියාවන් යටපත් කරන් ඉන්න ඕනේ නැහැ ඒක එළියට දාලා සමාජයට වැඩක් මොනවද කරන්න පුළුවන් දැන් මට මොනවද හිතෙනවා මම තව ඉගෙනගෙන ඉස්සරහට යන්න ඕන මගේ වගේ අර හැංගිච්චලා තිබුණු දේවල් සහ ඒ ටැලන්ට් එක ඉඩ ගන්න පුළුවන් මොකද ස්පීච් එක අමාරුලා තිබුණේ දැන් ස්පීච් එක නිසා ඔයා මම කලින් කියපු දේවල් එතකොට කතා ගන්න අපහසුතාවය නිසා ගොඩක් ඔයා අර පිටිපස්සට ගියා නමුත් අර අපි ස්පීච් එකේ පටන් ගත්තට පස්සේ ඊට පස්සේ ආ ඒ පැත්ත ගොඩක් ඔයා ඉම්ප්‍රූව් කරගත්තා ඒක මම පර්සනලිව දන්නවා කියපු දේවල් වලින් මේ වගේ උපදේශන යොමු වෙන්න අනිවාර්යෙන් යොමු වෙලා උපදේශ ගන්න අනිවාර්යෙන් හොඳ ප්‍රතිඵල තමයි හිතා ගන්න බැරි ප්‍රතිඵල අනිවාර්යෙන් ලැබෙනවා කියන්නේ කලින්ට වැඩිය මනස නිරවුල්ව ප්‍රශ්න අඩු කරගෙන හිතේ සැලෙන් ඉන්න පුළුවන් ඉතින් අනිවාර්යෙන් දැන් මරේ ගොඩම හොඳම උදාහරණ තමයි ඔයා මේ ස්පීච් තෙරපි අපිත් එක්ක කරලා හොඳටම කියන්නේ හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක් ඇත්තටම ගත්තා නේද මේ අපි පටන් ගත්ත විදිහත් එක්ක අතරම හොඳටම වැඩ කරගෙන තියෙන තා පොඩි දේවල් අපිට දින හදා ගන්න ගොඩක්ම හොඳයි මේක ඒක නිසා මම උදාහරණයකට ගත්තේ මේ වීඩියෝ කට් කරන්නත් පොඩ්ඩක් මේ මොකද ඔයගේ ඉම්ප්‍රූව්මන්ට් එක තව කට්ටිය බලලා ඒකට ඒ වලින් මොටිවේට් වෙන කට්ටිය ඉන්නවා ස්පීච් තෙරපි මොකද්ද ඒ වලින් මොකද්ද ස්පීච් තෙරපි වලින් මොකද්ද ගන්න පුළුවන් බෙනිෆිට් එක ගොඩක් කට්ටියට බයක් තියෙනවා මේ කතා කරන්න මෙහෙම ට්‍රීට්මන්ට් වල යන්න කැමති නැති ගතියක් තියෙනවා බය ගොඩක් කට්ටිය වාර කිව්වා වගේ ඒවා ගොඩක් තියෙනවා මට ඔයාටක් ගාලා ඒක ඔයා දැනගත්ත මෙහෙම ගැටලුවක් තියෙනවා හරි මේකට මොකද්ද ගන්න පුළුවන් කියන එක චෙක් කරලා බලලා ඔයාකට ඇත්තටම මේ ස්පීච් තෙරපි වලට ගාලා යමු ඒක තමයි අනිවාර්යයෙන්ම කරන්න ඕනේ ඒකට අපිට දැනගන්න මම ඉතින් අර මුල් පියවර ඉස්සලම තියනවා ඒකට පැකිලුමත් ඉවරයි අනිවාර්යයෙන් අපි ඕනම දෙයක් කරනකොට බය නැතුව දැන් කොහොමත් තියෙන තමන්ගේ தත්ත්වය හොඳ නැත්නම් ඉතින් මීට වැඩිය තියෙන නරක වෙන දෙයක් නැහැ නේ හොඳක් වෙනවා මිසක් ඉතින් බය නැතුව තියන්න තියෙන වේල ඕන දෙයක් වෙච්ච අය හොඳක් වුණොත් එහෙම නැතුවත් එහෙමයි ඉතින් සාමාන්‍යයෙන් අපි දැන් ඕන දෙයකට ඔක්කොම අමාන ඉස්සර අඩියක් තියනවා කියන නරකක් වෙන්නේ නැහැ අපි බයක් නැතුව ධෛර්යවන්තව දින්නම් කරනවා කියන ඉස්සරහට ආදාත් එකේ වරදින්නේ නැහැ එකම තැන හිටියොත් තමයි ඉතින් දියුණුවක් ප්‍රගතියක් නැද්ද අනිවාර්යයෙන් මුල් පියවර තියන්න ඕන කියන්නේ බය නැතුව අනිවාර්යයෙන්ම උපදේශ ආනකොට යොමු වෙන්න ඕන නැත්නම් ඉතින් බෑ ඉතින්
දැන් ඔබ පැහැදිලිම ඔබට ඇහෙන්නේ නැති මේ තරණගේ කොහොමද කටහඬේ සිදුවෙන වෙනස් වීම කියලා. ඔබටත් මේ වගේ කතන අපහසුතාවයක් එහෙම නැත්නම් මේ ගොතය එහෙම නැත්නම් මේ ස්ටටරින් වගේ තිබෙනවා නම් ප්‍රමාද නොකර අනිවාර්යයෙන්ම මේ කතන චිකිත්සාව එහෙම නැත්නම් ස්පීච් තෙරපි වෙත යොමු වීම ඉතාමත් වැදගත්. ඒ විට ඔබටත් පුළුවන් මේ තරුණයා වගේ මේ ඔබගේ කතාව එහෙම නැත්නම් මේ ස්පීච් එක වෙනස් කරගන්න. ඒත් එකම බය නොවි තවත් පුද්ගලයන් ඉස්සරහා කතා කරන්න. ඔබ රාජකාරී කරන ස්ථානයේ හොඳින් කතා කරන්න මෙමගින් ඔබට පුළුවන්. ඒත් එකම මම ඔබට යම් දෙයක් කියන්න ඕනේ. ඒ තමයි ඔබ මේ ප්‍රතිකාර ලබා ගැනීමට පැමිණෙනවා නම් ඔබේ අදිෂ්ඨානය සහ කැපවීම ඉතාමත් අවශ්‍යයි. මොකද මේ තරුණයත් ඉතාමත් කැපවීමෙන් කටයුතු කරන තරුණයෙක්. මොකද අපට පුළුවන් මේ දේවල් වෙනස් කරගන්න ටෙක්නික්ස් ඔබට කියා දෙන්න. එහෙම නැත්නම් ක්‍රම අපට ඔබට කියා දෙන්න පුළුවන්. නමුත් මේ දේවල් ප්‍රායෝගිකව පුරුදු පුහුණු වීම ඔබේ වගකීම. අපට පුළුවන් මේ දේවල් වෙනස් කරගන්න ඔබට දේවල් කියලා දෙන්න. ඒ නිසා ඔබ ප්‍රතිකාර වෙත යොමු වෙනවා නම් එහෙම නැත්නම් ඔබට මේ தත්ත්වය වෙනස් කරගන්න අවශ්‍ය නම් ඔබේ කැපවීම සහ අදිෂ්ඨානය අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන දෙයක්. මේ සම්බන්ධව ඔබට ඕනෑම ගැටලුවක් හෝ ප්‍රශ්නයක් තිබෙනවා නම් ඒවා පල්ලෙහායින් කමෙන්ට් කරන්න. ඒත් එක්කම ඔබට කතන චිකිත්සාව එහෙම නැත්නම් ස්පීච් තෙරපි ලබා ගැනීමට අවශ්‍ය නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. 0761 83යි 84යි 84 කියන අංකයට අමතලා මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඔබ තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. ඒත් එක්කම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතෙන් update කරන videos upload කර විගසම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. බොහොම ස්තුතියි මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. අයබෝවන්.